සුබ දවසක් කියලා පිළිගන්නවා SLRTP YouTube channel එකෙන් තවත් වීඩියෝ එකකට. ආද වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එකේ ඕගොල්ලන් පාවිච්චි කරන්න ගත්ත දවසේ ඉඳන් මේ වෙනකම් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට ප්‍රශ්නයක් ඇවිල්ලා ඇති ඔයාගේ ස්ටෝරේජ් එක පිරලා. ඒත් ඔයාට හිතා ගන්න බෑ මේ ස්ටෝරේජ් එක පිරලා තියෙන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ වැඩි ඇපුත් නැහැ. ඉතින් ඔයා මුකුත් දාලත් නැහැ ස්ටෝරේජ් එකට. ඒත් ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එකේ ඉඩ නැහැ. ඉතින් මේකට කියන්නේ මේ ෆෝන් එකේ තියෙන ජංක් ෆයිල්. ඒ ජංක් ෆයිල් අපිට පෙන්වන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයා කරන වැඩ හින්දා කියන්නේ ඔයා සාමාන්‍ය ඉන්ටර්නෙට් යනවා මේව කරනවා. ඒ කියන්නේ ඒ වැඩ හින්දා ඇප් වලින් ඇප් ඉන්ස්ටෝල් කරලා අන්ඉන්ස්ටෝල් කරනවා. ඒ වැඩ ඔයා දැන් කාලයක් තිස්සේම කරලා තිනවා නම් අන්නේ ඒ කාලේ ඉඳන්ම පිරලා තියෙන ජංක් ෆයිල් ඔයාගේ ෆෝන් එකේ තියෙනවා. හැබැයි ඒවා ෆෝන් එකට වැඩක් නැහැ. හැබැයි ඒවා ෆෝන් එකෙන් අයින් කරන්න සාමාන්‍ය ඇප් එකක් දාගන්න ඕනේ. ඒ කියන්නේ ඒවලටම හදපු ඇප් තියෙනවා. මේ ක්ලීනර් කියලා ඇප්. ඉතින් ඒ වගේ හොඳ ඇප් එකක් දාගත්තොත් ඔයගලන්ට පුළුවන් මේ වැඩේ කරගන්න. ඉතින් මම Play Store එකේ මේ වැඩේ කරගන්න හොඳ ඇප් එකක් හෙව්වා. ඉතින් මට එකක් හම්බුණා. ඉතින් මේ ඇප් එක හරහා ඔයගලන්ට ක්ලීන් කරන විතරක් නෙමෙයි RAM එක ක්ලීන් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ගේ RAM එක බූස්ට් කරගන්න පුළුවන්. අනිත් එක ප්‍රධානම කාරණේ ඇවිල්ලා මේ ඇප් එක මෙගාබයිට් 3-4ක් වගේ පොඩි ගාණක් වෙන. ඉතින් මේ ඇප් එක පාවිච්චි කරා කියලා ඔයගලන්ට ලොකු මේ ස්ටෝරේජ් එකකුත් යන්නේ ඉඩක් යන්නෙත් නැහැ. ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ ඇප් එක මොකද්ද මේ ඇප් එකෙන් වැඩ කරගන්නේ කොහොමද කියලා. හරි මේ වැඩේ කරගන්න ඕන නම් ඔයගොල්ලෝ මුලින්ම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා සර්ච් කරගන්න cool cleaner කියලා. එහෙම සර්ච් කරගත්තට පස්සේ දැන් මට මෙතන තියෙන open කියලා ඔයගලන්ට මෙතන install කියලා එකක් එයි. install කරගන්න මම කලින්ම install කරගත්ත app එක. එහෙම install කරගත්ත app එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඒ app එක උඩ click කරලා අතුලට යන්න. අතුලට යද්දී ඔයගලන්ගෙන් අනිවාර්යෙන් permission ඉල්ලනවා ඔයගලන්ගේ storage එකට මේ app එකෙන්. ඉතින් ඔයගොල්ලෝ permission දී ගන්න. හරි මේ ඉල්ලන්නේ permission. හරි මේ නිල් පාට බටන් එකට ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට allow කරන්නයි. ඒක allow කරගන්න. එහෙම allow කරගත්තට පස්සේ ඔයගලන්ගේ ෆෝන් එකේ තියෙන junk file මේකෙන් හොයනවා. ඉතින් දැන් මේකේ හවුලා තියෙනවා මගේ GB 1.09. හරි මට දැන් ඒක ක්ලීන් කරගන්න පුළුවන්. මම ඒක ක්ලීන් කරගන්න. ඒක ක්ලීන් කරාට පස්සේ මගේ ෆෝන් එකේ GB 1.09ක් ඉඩ වෙනවා. තව මේකෙන් ඔයගලන්ට මේ ස්ටෝරේජ් එක ක්ලීන් කරගන්න විතර නෙමෙයි RAM එක ඕනනම් ක්ලීන් කරගන්න පුළුවන්. ඔයගලන්ගේ ෆෝන් එකේ මේ වෙනකොට රන් වෙන අනවශ්‍ය ඒ කියන්නේ ඔයා දැන් recent file වල තියන්නේ නැති app තියෙනවනේ ඒ app මේකෙන් හොයාගෙන close කරලා දානවා. එතකොට ඔයගලන්ගේ RAM එක තවත් ස්පීඩ් වෙනවා. හරි. ඊට අමතරව මේක තව තියෙන ඔයගලන්ට ඕන බැටරි සේව් කරගන්න පුළුවන්. ඒ කියන්නේ බැටරි සේව් කියන්නේ දැන් ඔයගලන්ගේ වැඩිම බැටරි පාවිච්චි වෙන ඇප් තියෙන්නේ. ඒ ඇප් ඔටෝ රන් වෙන එක නවත්තනවා. ඔයා අවශ්‍ය වෙලාවට විතරක් ඕපන් කරගන්න ඇප් එක විතරක් පාවිච්චි කරන්න දෙනවා. නැත්නම් ඒ ඇප් ඔටෝ රන් වෙන එක නවත්තනවා. එතකොට ඒකිනුත් බැටරි සේව් වෙනවා. ඉතින් CPU cooler එකක් තියෙනවා. තව ඔයගලන්ට තව වැදගත් වෙනවා මේකෙන් app manager එක තියෙනවා. app lock එකක් තියෙනවා. deep cleaner කියලා එකක් තියෙනවා. ඊට පස්සේ notification cleaner. මෙන්න මේ ටික ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි. මේ app එකේම තමයි මේ ඔක්කොම එන්නේ. හරි. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඔයගලන්ගේ මේ ස්ටෝරේජ් එකේ ඉඩ අඩු කරගන්න පුළුවන් වීම පිළිබඳව නම් කිසි දැනුමක් එන්නේ නැති කියලා. මොකද ගොඩක් කට්ටියට මේ කාලේ තියෙන ප්‍රශ්නේ ඇවිල්ලා ඒගොල්ලෝ ෆෝන් එකක් අරන් කාලයක් පාවිච්චි කරද්දි මෙන්න මේ ප්‍රශ්නේ එනවා ස්ටෝරේජ් පිරෙනවා. ඉතින් ඔයගලන්ට ෆෝන් එක රීසෙට් කරන්න බෑ. ඔයගලන්ගේ data ඔක්කොම යනවා. ආපහු මුලින් ඉඳන් හදන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ app එක දාගත්ත කෙනෙක්ට නම් ඒගොල්ලන්ට රීසෙට් කරන්න සහ මෙන්න මේ වගේ ප්‍රශ්නයක් එන්නේ නැති වෙයි කියලා මේ මොකද මේ app එකෙන් අපිට ඕන වැඩේ කරලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපේ FB page එක like එකක් දාලා එකතු වෙන්න. WhatsApp group එක තියෙනවා. ඒකටත් එකතු වෙන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙනවා.